iPhone පිළිගන්න අද පීසස් on of YouTube channel එකෙන් දෙන තවත් වීඩියෝයක් එක්ක. අද මේ වලකට වෙලා ඉන්නේ පීසස් on of YouTube channel එකෙන් ගෙන අලුත්ම build up එකක් එක්ක. ඉතින් අපි අද ඔයාලත් එක්ක build up කරන්න යන්නේ රුපියල් ලක්ෂ 2කට කරන්න පුළුවන් හොඳම build එක. gaming build එකක් ගැන brand new gaming build එකක් ගැන. ඉතින් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද අපි build එක කියලා. යාළුවනේ අපි මේ ඔයාලට build එක කරන්න අපි processor හැටියට ගත්තේ AMD Ryzen 3 3rd gen processor එක. ඉතින් යාළුවනේ මේකේ CPU core 4ක් වගේම thread 8ක් තියෙනවා. මේකේ base clock එක හැටියට 3.1 GHz ගානක් වගේම cache memory හැටියට 16 MB බලා ගන්න පුළුවන්. අපිට දැනට ආපු gaming රන් කරන්න හොඳටම ඇති යාළුවනේ. අපිට පරණ ගේම් ගහන්න නම් අපිට මේ කම්පියුටර් මේ ප්‍රොසෙසරෙන් අල්ට්‍රා වෙරි අල්ට්‍රා හයි දාලා උනත් ගහගන්න පුළුවන්. යාළුවනේ මේ ප්‍රොසෙසරේ මිල ඇටියට 25000ක් වගේ වෙනවා. බලමු අපි ඊළඟට මොකක්ද කියලා. අපි ඊළඟට Asus Prime B450M කියන මදර්බෝඩ් එක තෝරගත්ත යාළුවනේ. මේකේ RAM port 4ක් වගේම අපිට software එකක් මගින් මේක අපිට ලස්සනට RGB light එක එක්ක මේ control කරගන්න පුළුවන්. අපිට යාළුවනේ මේකේ chipset එක AMD B450 කියන chipset එක තියෙන්නේ. ඊට පස්සේ යාළුවනේ මේක මිල හැටියට 24000ක් විතර තමයි ලංකාවේ වෙන්නේ. යාළුවනේ ඊළඟට අපි තෝරගත්තේ අපේ RAM තෝරගත්තේ යාළුවනේ 16GB RAM දෙකක් RGB gaming memory එකත් එක්ක 3 year warranty යාළුවනේ මේ 3 year warranty හම්බෙන්නේ මේ යාළුවනේ මේකට RGB script එකක් අපිට මේ RAM දෙක උඩ බලා ගන්න පුළුවන්. මේ RAM වලට යාළුවනේ අපිට 25000ක වගේ මුදලක් වැය වෙනවා. ඉතින් යාළුවනේ අපි ඊළඟට බලමු අපේ graphic card එක. ඉතින් යාළුවනේ අපිට දැනට ආපු gaming play කරන්න අපිට high graphic ඕන වෙනවා යාළුවනේ. අපි මේ build එකට තෝරගත්තා 4GB graphic card එකක්. ඉතින් අපිට මේක 2 year warranty හම්බෙනවා යාළුවනේ. මේක memory bus 128 bit තියෙනවා යාළුවනේ. memory clock එක අපිට 12 වගේ හම්බෙනවා. HDMI අපිට මේක HDMI වගේම අපිට HDCP support කරන්නත් පුළුවන්. අපිට යාළුවනේ මේක මිල හැටියට අපිට 40000ක් විතර 45000 විතර වෙනවා. ඉතින් අපි ඊළඟට තෝරගත්තේ අපේ ප්‍රධානම දේ අපිට power supply එක. අපි යාළුවනේ මේකට තෝරගත්තේ අපි watt 550ක වගේ අපිට gaming ගානකොට අපිට මේ watt 550ක වගේ ඕන. ඉතින් අපි තෝරගත්ත එක තමයි මේකට යාළුවනේ 3 year warranty තියෙනවා. අපිට මේ තමයි අපිට මේක තියෙන maximum power එක යාළුවනේ 550 volt තියෙනවා.
රුවෙල්ලෝඩ් රේල් සිංග එකක් වගේම සැටාපාව කන්නේ 8ක් තියෙනවා. මේක මිල්ල ඇටියට 23,000ක් විතර වෙනවා. මෙන්න යාළුවනේ අපේ පවර් සප්ලයි එකේ ෆොටෝ එක. ඉතින් යාළුවනේ මේ තමයි අපේ ඊළඟ එක. අපේ හාඩ් එක අපි යාළුවනේ මේකට 1TB හාඩ් එකක් අපි ගේමින් ගහනකොට ස්ටෝරේජ් එක වැඩියෙන් අවශ්‍යයින්ද අපි 1TB වගේ ගත්තා. මේකට යාළුවනේ වරෙන් 2 year වගේම කැපැසිටි RPM එක 7200 RPM එකක් වගේම 64 MB ක්‍රෑෂ් ඇමරිකන් වගේම මේක මිල හැටියට 9500ක් විතර වෙනවා. මෙන්න යාළුවනේ අපේ බිල්ඩ් එකට අපි ගත්තු 1TB හාඩ් එක. යාළුවනේ අපි බලමු ඊළඟට. ඉතින් යාළුවනේ මේ තමයි අපි තෝරගත්තු SSD එක. ඉතින් යාළුවනේ මේක අපි Windows ස්ටෝරේජ් කරගන්න තමයි අපි මේක දාගන්නේ. මේකටත් යාළුවනේ අපිට Windows එක ස්පීඩ් කරගන්න වගේම ඒ වගේ වැඩවලට තමයි අපිට උවමනා වෙන්නේ. GB 250 GB හම්බෙනවා අපිට. අපි ගත්තේ ඒ වගේ එකක් 3 year warranty හම්බෙනවා යාළුවනේ අපිට. යාළුවනේ මේක මිල හැටියට 16,000ක් විතර වෙනවා ලංකාවේ මුදලින්. යාළුවනේ මෙන්න මේ වගේ රූපයක් තමයි අපිට තියෙන්නේ. බලමු අපි ඊළඟට අපි DVD රයිටර් එකක් තෝරගත්තා. අපිට ඒක නම් පොඩි DVD රයිටර් එකක් අපිට 3500 වගේ DVD රයිටර් එකක් තෝරගත්තේ. බලමු අපි ඊළඟට කේසින් එක අත්‍යවශ්‍යම දේ තමයි යාළුවනේ අපිට මැෂින් කේසින් එක. අපිට ඇන්ටි GX 202 කියන කේසින් එක තෝරගත්තා. තමයි යාළුවනේ ෆෑන් අපිට ෆෑන් දෙකක් ඉස්සරහින් වගේ ඉස්සරහින් බලා ගන්න පුළුවන්. මේක යාළුවනේ හොඳ කූලින් සිස්ටම් එකක් තියෙනවා. අපිට මේක 8500ක් වගේ මුදලකට ලංකාවේ ගන්න පුළුවන්. ඉතින් අපේ ඊළඟට ගත්තේ යාළුවනේ මොනිටර් එක. මොනිටර් යන්න නැතුව අපිට මුකුත් කරගන්න බෑ. අපි ඒකට අඟල් 22ක වගේ මොනිටරයක් ගත්තා. 3 year warranty තියෙනවා යාළුවනේ මේකට. යාළුවනේ අපි මේකේ මේ විස්තර අපි ඒව යාළුවනේ ඔයාලට කියන්නේ නැහැ. අපි මේක මිල 22,000ක් විතර වෙනවා. ඔන්න ඕක තමයි යාළුවනේ. ඉතින් යාළුවනේ අපි මේකට කීබෝඩ් මවුස් දෙකකුත් තෝරගමු. යාළුවනේ අපි කීබෝඩ් එක හැටියට අපි මෙන්න මේක තමයි කොම්බෝ පැක් එකක් තෝරගත්තා. 1 year warranty තියෙන යාළුවනේ අපි ගේමින් කීබෝඩ් මවුස් එකක් ගත්තේ. ඉතින් යාළුවනේ අපි මේක විස්තර අපිට මේ කොම්බෝ පැක් එක 4500ක් වගේ මුදලකට ගන්න පුළුවන්. අපිට පෑඩ් එකක් හම්බෙනවා යාළුවනේ ගේමින් පෑඩ් එකක්. අපි ඊට පස්සේ අපි තෝරගත්තා හෙඩ්ෆෝන් දෙකක් RGB හෙඩ්ෆෝන් දෙකක්. අපිට යාළුවනේ මේකට 6 month warranty තියෙන්නේ. ඉතින් යාළුවනේ මේකට මේක මිල 4500ක් විතර වෙනවා. ඉතින් යාළුවනේ ඔයාලට මොකද හිතෙන්නේ අද අපේ බිල්ඩ් එක ගැන පල්ලෙහාන් කමෙන්ට් කරන්න. ඉතින් අපි මේ බිල්ඩ් එකට ලක්ෂ 2ක් විතර යනවා බිල්ඩ් එක කරන්න.
අපි බිල්ඩ් එක කරපු ලින්ක් එක පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකෙන් දාන්න. ඔයාලට මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා අපේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා, share කරන්න, comment කරන්න. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකන් ගිහින් එන්න. පරිස්සමෙන්